රජ වූ පිස්සන් වෙනුවට තවත් පිස්සන් රජ කරවනු එපා. තැන් වූ රජුන් වෙනුවට තන්වන රජුන් තව තනනු එපා. අයිතිය වෙනුවට අනීතියෙන් යළි ගනුදෙනු කරනු එපා. බඩගිනි වෙනුවට මොට අන තුලින් අප ජීවිත නසනු එපා. යුතුකම් බහුල වන හිත බොරුවට වගකීම් කරනු එපා. අල්ලට බෙහෙත් නොකර නැතත් කිසි දින මාරනු එපා. වැඩියෙන් ඇත්ත හඟවන විට බොරුවට ඉඩ තියනු එපා. ලේ රහ තුලින් උගුරට දෙන වදයෙන් කිසි දින විසඳුම් සොයනු එපා. එක් ජංච සමවර් 2022 ක කිසි දින සම කරනු එපා. කත් සුද්දන් වෙනුවට යළි කළු සුද්දන් කිසි දින පත් කරනු එපා. මිහිපිට දෙව්වරු මෙස්ගත් නැෂනල් සරුන් යළි තනනු එපා. නිවහල් නොවන සටනින් සිර දේශයේ ආලෝකය යළි නිවනු එපා. දැන් දැන් පෙනෙන පෙරමන් සුළුවට හිතනු එපා. අයිතිය නීතොනයිත පාලකයන් අරගලයෙන් යොමු කරනු එපා. මව්බිමේ නාමෙන් තරුණ පරපුර බිල්ලට දෙන්න එපා. කලකන් දෙපාඩුවන් රඟනා වෙස් නාටකයේ ඔබ දරුවනි රඟපානු එපා. අප එක් නිවත එක් මෙන් මයිනෙක් සමහරු කීවාට හොරෙක් මාල්ලෙක් මෙන් මළමිනියක් තව අය කීවාට සිහලට අමතක අතීතයක ඔබ ලක් පොළවේ රජ කෙරුවාට ඉසනමා ගරු කර මියැඩියෙන් 33 වසෙන් අපේ ලක්මව රැක්කාට. යුතුකම් බහුල වන විට බොරුවට වගකීම් කරනු එපා. පල්ලට බෙහෙත් නොකර මැකම් කිසි දින මාරනු එපා. වැඩියෙන් ඇත්ත හඟවන හිත බොරුවට ඉඩ තියනු එපා. ලේ රහ තුලින් උගුරට දෙන වදයෙන් කිසි දින විසඳුම් සොයනු එපා. පංච දන්ත කිසි දින මරනු එපා. වැඩියෙන් ඇත්ත හඟවන විට බොරුවට ඉඩ තියනු එපා. ලේ රහ තුලින් උගුරට දෙන වදයෙන් කිසි දින විසඳුම් සොයනු එපා. පංච දන්ත කිසි දින මරනු එපා. කිසි දින විසඳුම් සොයනු එපා.